අවශ්‍ය මොයිස්චර් එක ගැන. එහෙම නැත්නම් අපේ කොණ්ඩට අවශ්‍ය තෙතමනය ගැන. ඉතින් ඔයාලා බලන්න මොකක්ද මේ අපේ කොණ්ඩට ඕනේ තෙතමනය කියලා. එහෙනම් ඉතින් අපි අද වීඩියෝ එකට යමු. කොණ්ඩයක් ලස්සන වෙන්න, ඒ වගේම තමයි කොණ්ඩයක් වෙන්න අපේ කොණ්ඩට මොයිස්චර් එකක් අවශ්‍යයි. නැත්නම් අපේ කොණ්ඩට තෙතමනයක් අවශ්‍යයි. ඉතින් මේක නැති වුණාම අපේ කොණ්ඩේ dry, frizzy, ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩාක් වලට මුහුණ දෙනවා. වගේම තමයි කොණ්ඩේ කැඩෙනවා හරිම ලේසි. කොණ්ඩේ අච්චරනවා අපේ ස්කල්ප් එක damage එහෙම නැත්නම් අපේ ස්කල්ප් එකේ ඉස්සුරු යනලා හරිම ලේසි. ඒ වගේම තමයි කොණ්ඩේ තුනී වෙනවා, කොණ්ඩේ වැටෙනවා. ඉතින් මේ පොඩි results වගේක් විතරයි අපේ කොණ්ඩේ moisture එක නැති වුණාම වෙන්නේ. ඉතින් මගේ හැම වීඩියෝ එකකම මම ඔයාලට දෙන ලංකාවේ තියෙන ලංකාවට ආවේනික ingredients. ඉතින් මේකත් ඔයාලට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් ඕනම ගෙදරක තියෙන ingredient එකක්. ඒ තමයි coffee. coffee කියන එක හැමෝම දන්න, හැම ගෙදරකම තියෙන, හැම ඕනම තැනකින් හොයාගන්න පුළුවන්, හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන් දෙයක්. ඉතින් coffee වල details වලට යන්න කලින් මම ඔයාලට යමක් කියන්න කැමතියි. හැම ට්‍රීට්මන්ට් එකක්ම අපි හැම කෙනෙක්ගේම කොණ්ඩෙකට යන්නේ නැහැ. මම හිතනවා ඔයාලා දැන් වෙනකොට ඒක ගැන පොඩි දැනුමක් වෙලා ඇති කියලා. අපි දැකන හැම ට්‍රීට්මන්ට් එකක්ම අපේ කොණ්ඩෙට ගැලපෙන්නේ නැහැ. මොකද ඒක යන්නේ එක එක්කෙනාගේ කොණ්ඩේ ටෙක්ස්චර් එකේ විදිහට. ඔයාලට යන ට්‍රීට්මන්ට් එක මගේ කොණ්ඩට මැච් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි අපේ කොණ්ඩෙට මැච් වෙන ට්‍රීට්මන්ට්ස් කරලා රිසල්ට් බලලා අපිට හරියන එක වෙනම තෝරගන්න ඕනේ. ඉතින් ඒ හැමදේම ඔයාලා ටෙස්ට් ඇන්ඩ් ට්‍රයි තමයි කියලා එකයි මම ඔයාලට හැමදාම එක විදිහේ නමුත් හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන් ingredients වලින් කරන ට්‍රීට්මන්ට් අරගෙන යන්නේ. ඉතින් මම හිතුවා අද අපි හැමෝටම ඕනම කොණ්ඩයකට ගැලපෙන ට්‍රීට්මන්ට් එකක් අරගෙන එන්න ඕනේ කියලා. ඉතින් ඒකයි මම කොෆි තෝරගත්තේ. ඔයාලා දන්නවා ඇති කොෆි වල කැෆීන් තියෙනවා. ඉතින් කැෆීන් කියන්නේ අපි ඕනම කෙනෙකුගේ කොණ්ඩේ ටෙක්ස්චර් එකට ගැලපෙන ට්‍රීට්මන්ට් එකක්. ඔයාලා දන්නවා ඇති කොෆි කියන එක අපිට බොන්න පුළුවන්. අපේ කැම් වලට අපි එකතු කරගන්නවා. එන කේක් වගේ පැන් රස දේවල් හදාන්න. ඒ වගේම තමයි අපේ ස්කින් එකට ගොඩාක් හොඳයි කොෆි. ඒ වගේම තමයි අපේ ස්කල්ප් එකට අපේ කොණ්ඩෙට හරිම හොඳයි කොෆි. ඔයාලගේ කොණ්ඩේ growth එක ගොඩාක් slow නම් ඔයාලට පුළුවන් කොෆි තෙල් වලින් කොණ්ඩේ වවා ගන්න. ඒ වගේම තමයි ඔයාලගේ කොණ්ඩේ shine එක less frizz ගතිය dryness කියන දෙක කරගන්න හරිම ලේසි කොෆි වලින්. ඉතින් main එක තමයි කොෆි වලින් කරන ඔයාලගේ කොණ්ඩේ නැති වුණ moisture එක නැත්නම් ඔයාලගේ කොණ්ඩේ නැති වුණ තෙතමනේ නැවත කොණ්ඩෙට අරගෙන එන එක. අනේකයි කොෆි වල තියෙන කැෆීන් වලින් අපේ නැති වුණ කොණ්ඩේ වවා ගන්න උදව් කරනවා කියලා මම කිව්වේ. මොකද මේක ප්‍රූව් කරලා තියෙන 2007 දී යාලා කරපු ලැබොරටරි ටෙස්ට් එකකින් කොෆි වල තියෙන කැෆීන් වලින් අනිවාර්යෙන් අපේ කොණ්ඩේ තියෙන growth එක වැඩි කරනවා කියලා. ඉතින් අපි බලමු මොනවද මේ ට්‍රීට්මන්ට් එකට මට ඕනේ කරන්න කියලා. ඉතින් මම මේ ට්‍රීට්මන්ට් එක කරගන්නේ 4 cups නැත්නම් කප් 4ක් coffee. ඉතින් මේකට මතක තියාගන්න instant coffee නෙමෙයි, Nescafe නෙමෙයි යෝනේ pure coffee. කියන්නේ coffee අට වලින් හදපු coffee නැත්නම් coffee අට අරගෙන ඔයාලා ගෙදර පොඩි කරලා කුඩු කරලා coffee කුඩු හදාගන්න. එහෙම පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කඩින් ගන්න හරිම ලේසි. ලංකාවේ කියන්නේ coffee තියෙන බහුල තැනක්. ඉතින් මේකෙන් මම ගන්නේ coffee cup 4ක්. ඔයාලගේ කොණ්ඩේ දිගේ හැටියට ඔයාලට පුළුවන් කෝපේ ගන්න. නමුත් හොඳට ඔයාලා coffee එක හොඳට උණු වතුරේ boil වෙලා මේක ඔයාලා හොඳ dark color එකක් එනකන් boil කරන්න. නිකන් උණු වතුරේකට දාලා ගන්න එපා. හොඳට උතුරනකම්ම අපිට ඕනේ හොඳ dark color එකක් මේකට. ඉතින් මම නම් මේක හොඳට ඉතුරුවට පස්සේ coffee කුඩු ටිකත් එක්කම මම මේක එක දවසක් රෑ හොඳට තියලා තිනවා. අර coffee කුඩු වල තියෙන ඔක්කොම portion එක වතුරට එනකම්. ඉතින් මම එකනම් කරගන්නේ මගේ කොණ්ඩේ හොඳට shampoo දාලා සෝද ගන්නවා. ඊට පස්සේ මම අර සීතල වුණු කොෆි ටික අරගෙන මතක තියාගන්න උණු කොෆි එක දාන්න යන්නේ පොළොවට හොඳට සීතල වෙන්න දෙන්න. ඉතින් මගේ නිවුණු කොෆි ටික අරගෙන සීතල වුණු කොෆි ටික අරගෙන කුඩු ටික හොඳට පෙරලා අයින් කරලා මතක තියාගන්න රොඩුත් එක්ක දාන්න යන්න එපා. මම මුළු ඔළුවටයි මුළු කොණ්ඩෙටම මෙන්න මේ වගේ දා ගන්නවා. ඊට පස්සේ මම මේක හොඳට shower cap එකකින් එහෙම නැත්නම් shopping bag එකකින් වහලා විනාඩි 30ක් තියලා තිනවා එහෙම ඔළුවේ. ඊට පස්සේ මම ඒකටම conditioner එක දාලා හොඳට මම එකට හොදන්නේ නැහැ.
ඒක shower cap එක අස් කරලා පස්සේ මම ඒ coffee දාපු කොන්ඩට මම conditioner එක දාලා තවත් විනාඩි 10ක් shower cap එකෙන් වහලා තියනවා. ඊට පස්සේ මම කරන්නේ හොඳට සීතල වතුරෙන් කොණ්ඩේ සෝදලා දානවා. ඉතින් අපේ කොණ්ඩේ සෙදුවට පස්සේ මතක තියාගන්න සීතල වතුරෙන් කොණ්ඩේ සෝදාන්නේ දැන් හොඳට ඉරේලියට වේලෙන්න දෙන්න. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති මේ තියෙන මගේ කොණ්ඩේ ට්‍රීට්මන්ට් එක කරලා පස්සේ හරිම සනීපයි හරිම සහැල්ලුවක් දැනෙනවා ඔළුවට. මේ ට්‍රීට්මන්ට් එකෙන් ඔයාලා කොණ්ඩේ ෂයින් එක growth එක අනිවාර්යෙන් ඔයාලට වෙනසක් දැනෙයි ඔයාලා මේක දිගටම කරොත්. මේ වගේ ට්‍රීට්මන්ට් එකක් ඔයාලා හැමදාම කරත් කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් මම දන්නවා කොෆි කියන්නේ ටිකක් ගණන් දෙයක්. So ඒක නිසා ඔයාලට පුළුවන් මේ වගේ ට්‍රීට්මන්ට් එක පළවෙනි පාර හැදුවාම ඒ වතුර ටිකෙන් භාගයක් ෆ්‍රිජ් එකේ තියලා පස්සේ දවසක use කරන්න සතියක් කිසිම ප්‍රශ්නයක් නැහැ. කොෆි ෆ්‍රිජ් එකේ තියලා තියන්න පුළුවන්. ඔයාලට පුළුවන් මම වගේ මුළු බෝල් එකකට මොළුවට දාන්න නැතුව ඔයාලට පුළුවන් ස්ප්‍රේ බෝටල් එකකට දාලා ස්ප්‍රේ කරන්න. මේ වගේ කරොත් ඔයාලට වතුර ටිකක් ඉතුරු කරගන්න හරිම ලේසි. ඔයාලට පුළුවන් ඔයාලගේ කොණ්ඩේ ෂයින් එක මෙන්න මේකෙන් වැඩි කරගන්න. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ඔයාලගේ කොණ්ඩේ තියෙන ෆ්‍රිස් ගතියත් මේ වගේ ට්‍රීට්මන්ට් එකකින් හරිම ලේසියෙන් අඩු කරගන්න. කොහෙන්වත් හොයන්න ඕනේ හරිම ලේසි ඉන්ග්‍රීඩියන්ට් එකක්. එහෙනම් ඉතින් ඔයාලත් කරලා බලන්න. ඔයාලගේ රිසල්ට් කොහොමද කියලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් හම්බෙනකන් මම කියලා යන්න. ඔයාලට ගොඩාක් ස්තුතියි. සුබ දවසක්.